රේන සාදරය පිළිගන්නවදත් මගේ YouTube channel එකට. අද මම ගෙනල්ලා තියෙන්නේ database management system වලින් කියන 23 වෙනි ප්‍රශ්නෙට. 23 වෙනි ප්‍රශ්නෙට යන්න කලින් අපි 16 වෙනි ප්‍රශ්නේ පොඩ්ඩක් බලමු. මොකද 16 වෙනි ප්‍රශ්نين තමයි 23 වෙනි ප්‍රශ්නේ හැදිලා තියෙන්නේ. හරි මේ 16 වෙනි ප්‍රශ්නේදී කියලා තියෙනවා මේ කුළුවිල කියලා ප්‍රාථමික පාසලක් තියෙනවා. ඒකේ ළමයිගේ වාර විභාගයට ගන්න ලකුණු ටික database එකක දාලා ස්ටෝර් කරගන්න ඕනේ කියලා තමයි කියන්නේ. එතකොට ඩේටබේස් එක දාලා ස්ටෝර් කරගන්න ඕන හින්දා අපිට කියනවා ඩේටබේස් එකක් හදලා ඒ වැඩ ටික කරගන්න කියලා. අපි එතකොට දැන් මෙතන 16 වෙනි ප්‍රශ්නේ ඉඳන් 22 වෙනි ප්‍රශ්නෙට මේ කම්ම කරේ මේකට අදාළ ප්‍රශ්න ටිකක්. හරි දැන් අපි 23 වෙනි ප්‍රශ්නේදීත් කරන්නේ මේකට අදාළ ප්‍රශ්න තමයි අපි මේකේ 23 වෙනි කිත් කරන්නේ. හරි බලමු මොකක්ද ප්‍රශ්නේ කියන්නේ. 23 වෙනි එක මේ විදිහට තියෙන්නේ what is the පළවෙනි කියනවා what is the lowest mark obtained for single subject in the first term. හරි ඒ කියන්නේ පළවෙනි වාරේදී සිංහල කියන විෂයට ගත්ත අඩුම ලකුණු ටික තමයි අහන්නේ. හරි අපි කරන්න ගන්නේ හෙඩි ස්කිල් එක. මේකදී ඉස්සෙල්ලාම මම ඔක්කොම ළමයින්ගේ ඩීටේල්ස් ටික ගන්නවා. පස්සේ අපි කෝඩින් ගහගමු. ඔය විදිහට මම කෝඩින් ගහගත්තා. මෙතන තියෙන්නේ මෙතන ඔක්කොම සිලෙක්ට් කියලා දාලා මෙතන ස්ටුඩන්ට් ගේ ඔක්කොම විස්තර ටික මෙතන මේ වේලින් ගන්නවා. ඊට පස්සේ මෙතන ඉනර් ජොයින් ටික තමයි ගහලා තියෙන්නේ. ජොයින් කූර එකක්. ඉනර් ජොයින් කරලා තියෙනවා ක්ලාස් ටේබල් එක ජොයින් කරලා තියෙනවා. ඒ වගේම ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් ටේබල් එක ජොයින් කරලා තියෙනවා. සබ්ජෙක්ට් ටේබල් ජොයින් කරලා තියෙනවා. එක්සෑම් ටර්ම් ටේබල් එක ජොයින් කරලා තියෙනවා. හරි ඊට පස්සේ ඔය ටික ජොයින් කරලා මම බලනවා එක්සිකියුට් කරලා. හරි එතකොට ඔය විදිහට ඔක්කොම ළමයින්ගේ ඔය විස්තර ටික එනවා. index number, first name, last name, gender, contact number, class name, subject, term name, exam date, marks. හරි ඔය විදිහට තමයි මේට එන්නේ. හරි දැන් අපි කූරි ගහමු. හරි මේ විදිහට මම කූරි ගහගත්තා. හරි මෙතන තියෙන්නේ පළවෙනි වාරේදී සිංහල කියන සබ්ජෙක්ට් එකට ගත්ත අඩුම ලකුණු තමයි ඉන්නේ මෙතන මේ කූරි එකේ. අපි රන් කරොත් 75 තමයි අඩුම ලකුණු. අපි කලින් ගහගත්ත එක මම මෙතන දාගත්තා. වෙනම කූරි ටැග් එකක් ඕපන් කරගෙන හරි මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් සිංහල කියන විෂයට ගත්ත අඩුම ලකුණ 75යි කියලා. හරි ඊළඟට අපි මෙතන මම ගහපු විදිහ කියන්නම්. මෙතන සිලෙක්ට් කියලා දාලා min කියන ෆන්ක්ෂන් එකෙන් ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් කියන ටේබල් එකේ මාක් කියන රෙකෝඩ් එක ගත්තා. ඒකේ min එක තමයි ගන්නෙ. ඒ කියන්නේ අඩුම සංඛ්‍යාව තමයි ගන්නෙ. ඊට පස්සේ from කියලා දාලා මේ ටේබල් එකෙන් ඊපස්සේ where clause එකක් දාලා මෙතන condition එකක් දෙනවා. condition එක කියන්නේ මෙතන දෙන්නේ sub query එකක්. in කියලා එකක් දාලා මෙතන sub query එකක් ගහලා තියෙනවා. ඊට පස්සේ මේ condition එකෙන් check කරලා තියෙනවා single language and literature ද කියලා. ඊට පස්සේ සහ and කියලා එකක් දාලා මෙතන student exam mark record කියන table එකේ exam term id කියන එක තියෙනවද කියලා බලනවා. මෙන්න මේ විදිහට sub query එකක් ගහලා. ඊට පස්සේ term name එක check කරනවා first name first term ද කියලා. හරි ඔය විදිහට තමයි කරේ මම කෝරින් ගහගත්ත කෝරි එක. හරි එහෙනම් අපි දෙවෙනි ප්‍රශ්නෙට යමු. දෙවෙනි ප්‍රශ්නේ තියෙනවා find all the details of the student who got the lowest mark in the first term Sinhala subject. හරි ඒ කියන්නේ සිංහල කියන විෂයට පළවෙනි වාරේදී සිංහල කියන විෂයට අඩුම ලකුණු ගත්ත ළමයාගේ විස්තර ටික තමයි ගන්න තියෙන්නේ. පළවෙනි වාරේදී සිංහල කියන විෂයට ගත්ත අඩුම ලකුණු, කියන්නේ අඩුම ලකුණු ගත්ත ශිෂ්‍යයාගේ ඩීටේල්ස් ටික තමයි ගන්න තියෙන්නේ. හරි එතකොට ඔය විදිහට තමයි කෝඩි කියන්නේ. මේ විදිහට මම මුලින්ම දාලා තියෙනවා මේ සිලෙක්ට් කරගෙන තියෙනවා මේ ඒ අදාළ ශිෂ්‍යයාගේ ඩීටේල්ස් ටික ගන්න ඕනේ කියලා මෙතන සිලෙක්ට් කුරියක් ගන්න තියෙනවා. ඊට පස්සේ සිලෙක්ට් එකෙන් ඒ ටික එනවා ස්ටුඩන්ට් ගේ ඉන්ඩෙක්ස් නම්බර් එක, ෆස්ට් නේම්, ලාස්ට් නේම් මෙන්න ඒ ටික. ඊට පස්සේ from එකක් දාලා ගන්න ස්ටුඩන්ට් ටේබල් එකෙන්. ඊට පස්සේ මම මෙතන inner join ටිකක් පාවිච්චි කරලා තියෙනවා ටේබල් ටික join කරන්න. inner join ටිකක් පාවිච්චි කරලා තියෙනවා class table join කරලා ඒතර student exam mark record table එක, ඒතර subject table එක, exam term table එක. ඒ ටික join කරනවා join code තමයි use කරේ. ඒ ටික join කරගෙන මම මෙතන where clause එක දාලා check කරගෙන තියෙනවා. ඉස්සෙල්ලාම join code join code එකෙන්ම මේ check කරගෙන තියෙනවා subject name එක single language and literature කියලා. සහ exam term sorry මේ මොකද්ද term name එක first term ද කියලා.
ඊට පස්සේ මම මෙතන සබ් ක්වොරි ලින්ක් චෙක් කරලා තියෙනවා. ඒකේ ඒ වගේ ඒ කියන්නේ අඩුම ලකුණු ටික තමයි ගන්න ඕනේ. අඩුම ලකුණු ගත්ත ළමයාගේ විස්තර ටික එන්න ඕනේ. ඒකද මම මෙතන ෆන්ක්ෂන් එකක් දාලා මාක්ස් එකේ අඩුම ටික අරගෙන ඉවරලා ඊට පස්සේ මම සබ් ක්වොරි වලින් ආයෙත් චෙක් කරගෙන තියෙනවා මෙතන මේ සබ්ජෙක්ට් නේම් එක සිංහලද කියලා සහ ටර්ම් නේම් එක තම්ද කියලා. හරි. ඕකේ එක්සිකියුට් කරොත් ඔය විදිහට එනවා. එතකොට මේ කෙනා තමයි මදාරා වනසේකර කියන කෙනා තමයි පළවෙනි වාරදී සිංහල කියන විෂයට අඩුම ලකුණු ගත්ත ළමයා. හරි. එහෙනම් අපි ඊළඟ ප්‍රශ්නෙට යමු. මේක තියෙනවා what is the lowest mark obtained in the second term science subject. ඒ කියන්නේ දෙවෙනි වාරදී විද්‍යාව විෂයට ගත්ත අඩුම ලකුණු ටික තමයි අහන්නේ. අඩුම ලකුණ මොකක්ද කියලා අහනවා. මේ විදිහට මම කෝරි කරගත්තා. මෙතන තියෙන්නේ මම සිලෙක්ට් කරලා දාලා min කියන ෆන්ක්ෂන් එකක් දාලා අර කලින් වගේම මේ ටේබල් එක දීලා මාක් කියන එක තමයි ගන්නෙ. මාක් එකේ min එක ගන්න. ඒ කියන්නේ අඩුම එක ගන්නෙ. හරි. ඊට පස්සේ මම මෙතන යූස් කරලා තියෙනවා මෙතන මේ ටික යූස් කරලා තියෙන්නේ සබ් ක්වොරි. සබ් ක්වොරි වලින් තමයි මේක ගහලා තියෙන්නේ. මේ ටික තමයි මම සබ් ක්වොරි වලින් ගහලා තියෙන්නේ. ඊට පස්සේ මේ ටික මම ජොයින් ක්වොරි වලින් ජොයින් කරලා තියෙන ටේබල් ටික. ඊට පස්සේ ජොයින් කරලා තියෙනවා ස්ටුඩන්ට් ටේබල් එක. ඊට පස්සේ ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් ටේබල් එක ජොයින් කරලා ඒතර සබ්ජෙක්ට් ටේබල් එක එක්සෑම් ටර්ම් ටේබල් එක ඒ ටික ජොයින් කරලා තියෙනවා. ඊට පස්සේ සබ් ක්වොරි වලින් චෙක් කරගෙන තියෙනවා සබ්ජෙක්ට් නේම් එක සයන්ස්ද සහ සබ්ජෙක්ට් ටර්ම් නේම් එක සෙකන්ඩ් ටර්ම්ද කියලා. හරි. එතකොට මෙතන තියෙන්නේ දෙවෙනි වාරේදී විද්‍යාව කියන විෂයට ගත්ත අඩුම ලකුණු තමයි ඉන්නේ. එතන තියෙන්නේ 45.52. ඒක තමයි අඩුම ලකුණ දෙවෙනි වාරදී විද්‍යාව කියන විෂයට අරන් තියෙන්නේ. හරි. ඒක නම් චෙක් කරගන්න ඕන. මෙතනදී බලන්න පුළුවන්. මම අර ඔක්කොම ගත්ත ටූර් එක මෙතන තියෙනවා. මම විස්තරයෙන් මාත් එක මෙතනදී බලා ගන්න පුළුවන් අපිට උන්නා. මේකෙන් 45.52 ආන්සර් එක. හරි. අපි එන ඊළඟ ප්‍රශ්නෙට යමු. ඊළඟ what is the minimum mark obtained for the subject of mathematics in the term examination held on 2027. ඒ කියන්නේ 2027 කියන දිනේදී ගණිතය කියන විෂයට ගත්ත අඩුම ලකුණු තමයි අහන්නේ. අපි ඒක ගමු. මේ විදිහට මම කෝරි ගහගත්තා. මෙතනදී මම මෙතනදී යූස් කරලා තින්නේ මෙතන ජොයින් කෝරි යූස් කරලා තියෙනවා. මෙතන සබ් කෝරි යූස් කරලා තියෙනවා. ඒ කියන්නේ මෙතන ටේබල් ටික ජොයින් කරන් තමයි ජොයින් කෝරි යූස් කරලා තින්නේ. කන්ඩිෂන් එකක් දාලා ඒ කියන්නේ චෙක් කරගන්න විදිහට මම සබ් කෝරි යූස් කරලා තියෙනවා. එතන මෙතන මේ ෆන්ක්ෂන් එකක් දාලා මෙතන ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් ටේබල් එකෙන් මාක් එක ගන්න. ඒකේ මින් එක තමයි ගන්න. කියන්නේ අඩු මේක. ඒ විදිහට මම ඊට පස්සේ මම ස්ටුඩන්ට් ටේබල් එක ජොයින් කරලා දෙනවා. එතන ඊට පස්සේ සබ්ජෙක්ට් ටේබල් ජොයින් කරලා ඒ වගේම මෙතන ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් ටේබල් එක එක්සෑම් ටර්ම් එක ඒක ජොයින් කරලා තියෙනවා. ඊට පස්සේ මම මෙතනදී කන්ඩිෂන් එකක් දාලා මේ සබ් කෝඩ් වලින් චෙක් කරලා තියෙනවා. සබ්ජෙක්ට් නේම් එක මැතමැටික්ස්ද සහ එක්සෑම් ටර්ම් එක ඒ කියන්නේ එක්සෑම් ඩේට් එක 2027 හරි. ඒ ටික චෙක් කරලා මම එක්සිකියුට් කරලා මේ විදිහට තමයි එන්නේ. 44.12. හරි. ඒ කියන්නේ මෙන්න මේ 2027 12 10 කියන දිනේදී ගණිතය කියන විෂයට ගත්ත අඩුම ලකුණු තමයි මෙතනදී ඇවිල්ලා තියෙන්නේ. හරි. එහෙනම් අපි අන්තිම ප්‍රශ්නෙට යමු. මේක තියෙනවා find all details of the student who obtained the minimum mark obtained for the subject of mathematics in the term examination held on 2027. හරි. ඒ කියන්නේ 2027 කියන දිනේදී ගණිතය කියන විෂයට අඩුම ලකුණු ගත්ත ළමයාගේ විස්තර ටික තමයි ගන්න තියෙන්නේ. මෙතනදී අපි ගත්තේ අඩුම ලකුණු ටික. මෙතනදී කියනවා අඩුම ලකුණු ගත්ත ළමයාගේ විස්තර ටික තමයි විස්තර ඔක්කොම ගන්න කියලා කියනවා. අපි විදිහට කුරි ගහගත්තා. මෙතනදී මම සිලෙක්ට් එකක් දාගෙන මෙතන ස්ටුඩන්ට් ගේ ඩීටේල්ස් ටික උඩින් අරන් තිනවා. ඊට පස්සේ මෙතන උඩින්ම මේ ටික ජොයින් කරගෙන තියෙනවා ටේබල්ස් ටික. ඒකෙම යට සබ් කෝඩ් වලින් චෙක් කරගෙන තියෙනවා කන්ඩිෂන් ටික දාලා චෙක් කරගෙන තියෙනවා. ඒ කියන්නේ සබ්ජෙක්ට් නේම් එක මැතමැටික්ස් සහ එක්සෑම් ඩේට් එක මේ දිනේදී කියලා. හරි. ඒ කියන්නේ 2027 10 කියන දිනේදී ගණිතය කියන විෂයට අඩුම ගත්ත
අඩුම ලකුණු පත්ත ශිෂ්‍යයාගේ විස්තර ටික තමයි ගන්න කියලා කියන්නේ. හරි අපි දැන් මේ එක්සිකියුට් කරලා ඒ විදිහට ඒතර සඳුන් විජේරත්න කියන කෙනා තමයි අඩුම ලකුණු ගන්න තියෙන්නේ 44.1 ඕක තමයි අද ප්‍රශ්න ටික. එහෙනම් අපි 24 වෙනි ප්‍රශ්නේ ආයෙත් තමයි